යාළුවනේ වෙනද වගේම ඩියෝ බයික් එක සම්බන්ධව අලුත් වීඩියෝ එකක් ගෙනාවා. අද මම පෙන්වන්න යන්නේ ඩියෝ බයික් එකේ එන්ජින් ඔයිල් මාරු කරන විදිය. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් subscribe කරන්න යාළුවනේ. bell icon එක click කරන්න, notification on කරන්න, මගේ වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. share කරන්න, වීඩියෝ එක හොඳද කියලා බලලා comment කරන්න යාළුවනේ. අපි යමු වීඩියෝ එකට. ඉතින් විනාඩි 5ක වගේ කාලයක් ස්ටාර්ට් කරලා තියන්න ඕනේ. හරි මේක දැන් මම විනාඩි 5ක වගේ කාලයක් තිබ්බා. මම ඔෆ් කරනවා. මේක මම ස්විච් එක ඔෆ් කරනවා. යාළුවනේ මේ ඔයිල් නට් එක මෙතනින් ගලවන්න ඕනේ. යාළුවනේ මේ නට් එක අමතර තද කරන්න එපා. ඔයිල් කටේ ට්‍රේඩ් වලට හානි වෙන්න පුළුවන්. යාළුවනේ එන්ජින් එකට දාන ඔයිල් ෆිල්ටර් කරන ෆිල්ටර් එකක් තියෙනවා මේ පැත්ත ක්ලීන් කරගන්න. ඔයිල් මාරු කරන හැම සැරයකම මේ ෆිල්ටර් එක ක්ලීන් කරන්න ඕන වෙන්නේ නැහැ. 5-7කට සැරයක් වගේ ඇති. යාළුවනේ මේ ටික ලාම් තෙල් වලින් ක්ලීන් කරගන්න ඕනේ. මේ විදිහට මම ක්ලීන් කරගත්තා. ඔයිල් මිලිලීටර් 750ක් දාන්න ඕනේ.